හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ඉන්නේ රසම රසට බෝංචි කරියක් හදාගන්නේ කොහොමද කියලා. බෝංචි කරියක් කියන්නේ ගෙදරදී රසකාරක මුකුත් සුප් කැට මුකුත් දාන්න නැතුව රසම රසට හදාගන්න පුළුවන් එකක්. ඉතින් අපි ටීවී එකේ ඇඩ් වලට රැවටිලා පිළිකා හදාගන්න නැතුව බෝංචි කරිය රසම රසට හදාගන්නේ කොහොමද කියලා බලමු. මෙතන මම අරගෙන තියෙනවා බෝංචි ග්‍රෑම් 250ක් විතර. ඒක සෝදලා මෙන්න මේ විදිහට කෑලි කපා ගත්තා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා පොල් තෙල්, කහ ලුණු. මෙතන මම මිටිකිරි අඬු කෝප්පයක් අරගෙන තියෙනවා. රතු ලුණු ගෙඩි 5ක් විතර මේ වගේ හීනියට ලියාගෙන තියෙනවා. උළු හාල් ටිකක් අරන් තියෙනවා. සුදු ලුණු බික් 3ක් විතර මේ වගේ සුද්ධ කරලා දෙකට කපලා ගන්න. මෙතන මම තක්කලි ගෙඩියක් චොප් කරලා අරගෙන තියෙනවා. 3-5 කුඩු තේ හැන්දක් විතර ඕන කරනවා. මේ අනිත් එකේ තියෙන්නේ අම්මිරිස් කරල් 3ක් විතරයි, රම්පා කෑල්ලකුයි කරපිංචායි. දැන් මම මේ වගේ වළඳක් අඩු ගින්දරේ ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි 2ක් විතර දා ගන්නවා. දැන් මම දිග මිරිස් කරලත් දෙකට කපලා දානවා. ඊට පස්සේ මම සුදු ලුණු ටික එකතු කර ගන්නවා. මේ වෙලාවේදී රතු ලුණු, රම්පා, කරපිංචා ටිකත් එකතු කර ගන්නවා. මේක පොඩ්ඩක් තෙලේ බැදෙනකන් හැඳි ගන්න ඕනේ. මේ වෙලාවේදී මම අමමිරිස් ටික එකතු කරනවා. අමමිරිස් දෙකට පල්ලා තමයි අරගෙන තියෙන්නේ. මම අමමිරිස් කරල් 5ක් විතර අරගෙන තියෙනවා. ඊට පස්සේ මම ලුණු ටිකක් ඉහා ගන්නවා. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න. දැන් මම අර කපාගත්තු තක්කලි ටිකත් එකතු කරලා හොඳට හැඳි ගන්නවා. මේ ටික පොඩ්ඩක් තෙලේ බැදෙනවා නම් ගොඩක් හොඳයි. මේ වෙලාවේදී මම කහ තේ හැන්දක් එකතු කරගන්නවා. කහ ටික එකතු කරාට පස්සේ කහ ටික පොඩ්ඩක් තෙලේ බැදෙන්න ඕනේ. එතකොට මේ බෝංචි මාළුව ගොඩක් රස වෙනවා. දැන් මම 3-5 කුඩු ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. තුන පහ කුඩු ටික එකතු කරලා විනාඩියකින් විතර මම කපාගත්තු බෝංචි ටික එකතු කරනවා. බෝංචි ටික හොඳට කලවම් කරනවා මේ තුන පහ ටික බෝංචි වල ගෑවෙන්න. මේ බෝංචි ටික ඉදෙන්න නම් ඔයාලා මේ දියකිරි එහෙම කෝප්ප ගණන් දාගන්න ඕනේ නැහැ. වතුර අඬු කෝප්පෙන් භාගයක් විතර තනින් තනට ඉහලා මේ බෝංචි ටික හොඳට කලවම් කරගන්න. බෝංචි කියන්නේ ඉක්මනටම තැම්බෙන එළවලුවක්. ඊට පස්සේ මම මේක පියනේ වහලා විනාඩි 3යි උයාගන්නේ. ඊට වඩා වැඩි වෙලාවක් පියනේ වහලා තිබ්බොත් බෝංචි වල පාට මාරු වෙනවා. විනාඩි 3න් පස්සේ මම මේක උයාගත්තේ පියන ඇරලා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන ඔක්කොම වතුර ටික හිඳිලා තියෙනවා. මේ වෙලාවේදී මම පොල් මිටිකිරි අඬු කෝප්පෙන් එකක් දා ගන්නවා. ඔයාලට හොදි වැඩිපුර ඕනේ නම් පොල් මිටිකිරි අඬු කෝප්පෙන් එකමාරකුත් දා ගන්න පුළුවන්. ඊට පස්සේ කිරි ටික නටනකම් මාළුව හැඳි ගන්න. ඊට පස්සේ ලිප ඔෆ් කරගන්න. මේ බෝංචි මාළුව ගොඩාක් රසයි. අපිට සුප් කැට කෘත්‍රිම රසකාරක මුකුත් ඕන වෙන්නේ නැහැ. මේ වගේ රසම රසට බෝංචි මාළුවක් හදාගන්න. ඔයාලත් හදලා බැලුවොත් මට අදහස් කමෙන්ට් තීරුවේ සඳහන් කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා යාළුවන්ට බලන්න Facebook එකේ ෂෙයා කරන්න. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.